සුබ දවසක් වේවා යාළුවනේ. මේ තියෙන්නේ අද දවසට ලබා දෙන අනිත් පැළ පැකේජය. ඉතින් මෙතන පිලෝ වර්ග වලින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. අපි බලමු මුලින්ම මොනවද තියෙන පැළ වර්ග කියලා. ඉතින් මුලින්ම මෙන්න මේ අඩියකට වඩා දිග මෙන්න මේ පිලෝ එක තියෙනවා. ඊට අමතරව මෙන්න මේ පිලෝ එක. ඔය තියෙන මුල් ටික තමා. සහ පැළ තුනක බුෂ් එකක් තමා මෙතන තියෙන්නේ. මෙන්න මේ විදිහට. මෙන්න මේ පිලෝ එකත් මේකට අයිති. ඊළඟට මෙන්න මේ බූව සහිත මෙන්න මේ ලස්සන පිලෝ එකත් මේ පැකේජ් එකට තියෙනවා. ඒ වගේම තමා යාළුවනේ මෙන්න මේ ලස්සන පැළෙත් මේකට තියෙනවා. ඊළඟට වයිට් ප්‍රින්සස් තියෙන ලස්සනට කොළ පාට වෙලා එන විදිහ. මේකෙත් පැළ දෙකක් තියෙනවා. ඉතින් පේනවා ඇති ලස්සන. මෙන්න මේ පැළෙත් තියෙනවා ඒකට. ඊළඟට මෙන්න මේ පිලෝ එක සහ මෙන්න මේ පිලෝ එක. මේ තියෙන කොළේ අනිත් පැත්ත. මෙන්න මේ පිලෝ එකක් තියෙනවා. ඊළඟට මෙන්න මේ පිලෝ එක යාළුවනේ. මේක වෙරිගේටඩ් පිලෝ එකක්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊළඟට මෙන්න මේ පිලෝ එක. මේ තියෙන අලුතින්ම ආපු කොළය. මේ තියෙන කට් කරගන්න පුළුවන්. සහ මෙන්න මේකත් කට් කරගන්න පුළුවන්. මේකත් පැළ පඳුරු විදිහට හැදෙන පිලෝ එකක්. ඔන්න ඔය විදිහට මේ තියෙන්නේ හાર્ට් පිලෝ. ඒකත් කට් කරගන්න පුළුවන් යාළුවනේ. සහ ඊළඟට මෙන්න මේක. මෙන්න මේ වර්ගය. එතකොට යාළුවනේ මෙතන පිලෝ පැළ 13ක් තියෙනවා. ඉතින් මේ පිලෝ පැළ 13ම රුපියල් 2500ක මුදලක් තමා වෙන්නේ. ඉතින් ගන්න කැමති යාළුවෙකුට තමා මේ ආරාධනය. WhatsApp message එකක් තියන්න යාළුවනේ. ස්තුතියි.